ලොව පුරා විවිධ සංස්කෘතිකාංග ඇතුළත් ශ්‍රී ලංකාවේ ප්‍රථම ජාත්‍යන්තර කලා මංගල අභිෂේකය, ජාත්‍යන්තර සංස්කෘතික නර්තනාංග සහ වැලන්ටයින් දින සැමරුම් ඇතුළු විශේෂාංග රැසක් සමග ශ්‍රී ලංකාව IOV ජාත්‍යන්තර සංවිධානයේ 163 වන සහකරු බවට පත්වීම නිමිත්තෙන් අරුම උරුම සංස්කෘතික සංචාර කුලෙල 2025 පෙබරවාරි මස 13 වනදා බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී දවස පුරා පැවැත්වෙන වගයි. ලොව පුරා විවිධ සංස්කෘතිකාංග ඇතුළත් ශ්‍රී ලංකාවේ ප්‍රථම ජාත්‍යන්තර කලා මංගල අභිෂේකය, ජාත්‍යන්තර සංස්කෘතික නර්තනාංග සහ වැලන්ටයින් දින සැමරුම් ඇතුළු විශේෂාංග රැසක් සමග ශ්‍රී ලංකාව IOV ජාත්‍යන්තර සංවිධානයේ 163 වන සහකරු බවට පත්වීම නිමිත්තෙන් අරුම උරුම සංස්කෘතික සංචාර කුලෙල 2025 පෙබරවාරි මස 13 වනදා බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී දවස පුරා පැවැත්වෙන වගයි.